ආච්චි. හොඳ වෙලාවට ආවේ මම මේ ෆ්‍රිජ් එක අස් කරන්න කියලා ගත්තේ. මම දැන් උදව් කරගන්න පුළුවන්. බලන්න ෆ්‍රිජ් එකේ හැටි මං සතියක් විතර ගෙදර හිටියේ නැතිකොට. අපි අද ෆ්‍රිජ් එක අස් කරමු. හරියට හැදි වෙලා. ඉස්සෙල්ලා මම කරන්ට් එක ඔෆ් කරන්න. මම කරන්ට් එක දැන් ඔෆ් කරා. දැන් කොම් ෆ්‍රිජ් එකේ බඩු මං එළියට ගන්නවා. හා. හරි. හරි. එන්න ෆ්‍රිජ් එකේ බඩු ටික එළියට ගන්නවා. දැන් අපි ඔක්කොම ස්ප්‍රේ කරලා දීදාලා ස්පොන්ජ් එකකින් දීදාලා ඉස්පස් රෙද්ද කිලෝ දීදාලා වතුරත් ඔක්කොම සිඳලා වේලලා තියෙනවා. දීදන් දීදාලා තියෙනවා ඔක්කොම. සිතුකි දන්නවද මේ ෆ්‍රිජ් එකේ තියෙන තර්මෝස්ටැට් එක ගැන? නෑනේ. සිතුකිට විදුලි බලය අඩු කරගන්න, විදුලි බිල අඩු කරගන්න වැඩක් කියන්නද මම? මේ තර්මෝස්ටැට් එකේ මේ බලන්න මේක කියන්නේ සිතුකි තර්මෝස්ටැට් එක. මේකේ තියෙනවා කරකවන්න පුළුවන් 1 2 3 4 5 6 7 කියලා. හරි. මේකේ අපි අයිස්ක්‍රීම් මාළු ඔක්කොම දාලා තියෙනවා නම් කූල් එක වැඩි කරන්න ඕන. එතකොට මේ සාමාන්‍ය කොනටම දාන්න ඕන. හරි. එහෙම නැත්නම් අපිට එළවලු විතරක් තියෙනවා නම් අපි මේක මීඩියම් සයිස් එකේ තියන්න ඕන. බඩු ගොඩක් අඩු වෙලාවට අපි 1ට 2ට විතර වගේ තියන්න. හරි. අයිස්ක්‍රීම් මාළු ගොඩක් තියෙනවා නම් අපි තර්මෝස්ටැට් එක ෆුල් දාන්න. හරි දැන් සිතුගේ අපි දැන් එළවලු ඔක්කොම හොදලා වේලලා ඉඳලා අපේ ෆ්‍රිජ් එකට දාන්න යන්න. හරි. මේ මාළුවගේ දැම්මොත් වහනවා. හරි. කොහොම වහලා තමයි දාන්නේ. හරි. මාළු කන්ටේනර්ස් මත පිටියේ විදියටම දානවා. එළවලු දානකොට අපි ඇතුළට ටිෂු එකක් දානවා. ඒ මොකද? ටිෂු එකක් දානවා නැත්නම් එළවලු නරක් වෙනවා. මේක වතුරේ තියෙනවනේ. ටිෂු එක දාලා හොදලා වේලි දාපු කැරට් මේ විදියට දාන්න. හරි. හරි. උඩිනුත් අපි ටිෂු එකකින් වහන්න. එතකොට එළවලු ඔක්කොම නැවුම්ම තියෙනවා ඒ විදියට. හරි. මම මාළු හදලා තියෙන්නේ අපි දෙන්නනේ ඉන්නේ. දෙන්නට ඕන විදියට තමයි මාළු පැක් කරලා තියෙන්නේ. එතකොට ආයි කූල් ඇරලා ආයි මාළු ෆ්‍රිජ්ජියට දාන්නේ. කන්ටේනර් එක පිටින්ම ගත්තා. ඊපස්සේ මේකම හැදුවා. ඊපස්සේ ඒක ඉවරයි. ආයි කූල් එකට කූල් ඇරලා ආයි වතුර දාලා ආයි ෆ්‍රිජ් එකට කොයිලාවක්වත් දාන්න එපා. එතකොට මාළු නරක වෙනවා. ඊපස්සේ මේ වගේ උඩිනුත් ටිෂු එකක් දානවා. එතකොට එළවලු ගන්න වෙලාවට අලුත් විදියටම තියෙනවා. එළවලු නම් එහෙම වෙන් කරන්න ඕනේ නැහැ. අපිට ඕන කරන ප්‍රමාණය ගත්තා. ඉතින් ටික ආපහු දැම්ම වැවුවා. හරි. දැන් මේ විදියට කන්ටේනර් එකකට මේක ඇතුළට පැක් කරනවා. තක්කලි ඉතින් මම තියෙන නැති නිසා මම මේ විදියට සීල් කරනවා. හරි. අපි කැකිලි පිපිඤ්ඤා ෆ්‍රිජ් එකට දාන්නේ නැහැ. කැකිලි පිපිඤ්ඤා එළිය තිබ්බට මොනවත් වෙන්නේ නැහැ. ෆ්‍රිජ් එකට දැම්මොත් තමයි ටිකක් සවුත් වෙන්නේ. මේක දාන්නකො ඩීප් ෆ්‍රීසර් එකට. මේ මාළු ඩීප් ෆ්‍රීසර් එකට. ඉතින් දැන් අපි මාළු ටික ඩීප් ෆ්‍රීසර් එකට දැම්මා. කන්ටේනර්ස් වලට දාලා අයිස් කැටි ටිකක් දැම්මා. ඊට පස්සේ දැන් අපි දොරට තමයි බඩු දාන්න යන්නේ. දොරට ගොඩාක් බඩු දාන්නේ නැහැ. පොඩි. බඩු දැම්මම දොර පහත් වෙනවා බුරුල් වෙනවා. ජෑම් බෝට්ටේ දානවා. කස්ටර්ඩ් එක සෝස් එක දානවා. ජෙලි එක දානවා. මේක සියඹලා එක මේක අබුටන් මේක චීස් බ්‍රෙඩ් එක මාමයිට් එක ඉවදානවා ඔයිල් එක මේක ආච්චිගේ මූණ සෝදන රෝස වතුර එක මේක තමයි මූණට ස්ප්‍රේ කරන්න අවශ්‍ය කරන්නේ. අපෝ ඒක ෆ්‍රිජ් එකේ තියන්න. හරි. එතකොට අපි බිත්තර ෆ්‍රිජ් එකේ තියන්නේ නැහැ. බිත්තර ෆ්‍රිජ් එකේ තියන්නේ නැත්නම් බටර් එකක් දානවා.
බටර් එකක් දානවා. බිත්තර ෆ්‍රිජ් එකේ තියන්නේ. බිත්තර වල තියෙනවා සිතුකි. බිත්තර වලින් නෑ හැදෙනවා. බිත්තර පූල් එකට හැදෙනවා. බිත්තර වල මේ කියන්නේ බිත්තර වල එනවා පුල්ලි වගේ කද්ද? බැක්ටීරියා. බිත්තර වල එන බැක්ටීරියා එක පූල් එකේ තමයි හැදෙන්නේ සීතලට. අපේ කාමර උෂ්ණත්වයේ තිබ්බොත් හැදෙන්නේ නැහැ. ඒක නිසා බිත්තර අපි දාන්නේ නැහැ. දැන් කියනවා බිත්තර දාන්න එපා කියලා ෆ්‍රිජ් එකේ. අපි එළියේ කාමර උෂ්ණත්වය තමයි කියන්නේ. මම දැන් එළවලු කන්ටේනර් එකට දානවා දැම්මා. තවත් එළවලු ටිකක් තියෙනවා. ඒ ටික පැක් කරලා අපෝ දානවා තමයි. හරි. ඉතින් මේ පොඩ ඉතුරු වෙලා තියෙනවා ටික ඔක්කොම මම පොඩි කරලා ඔතලා මේකේ කන්ටේනර් එකට දානවා. හරි. ඒවයි ටික තියෙන නිසා මම මේ ටිකත් එකට දානවා. එකක් සීල් වෙන්නේ නැහැ. දැන් අපි අර එළවලු ඔක්කොම දැම්මා. ටිෂු වල දාලා කන්ටේනර් එකේ ජල වාෂ්ප රැඳිලා එකතු වෙලා තියෙන නිසා යට ටිෂු දාලා එළවලු දාලා ආපහු දැම්මා. මෙන්න තමයි. අපිට එළවලු මුකුත් දෙන්නේ නැහැ. අපි ඉතින් තියෙන රස සතියක් විතර අපි පාවිච්චි කරනවා. දැන් අපි ෆ්‍රිජ් එක ඔන් කරලා ඔක්කොම අපදාන ෆ්‍රිජ් එකෙන් අයින් කරපො. කාලේ ඉක්ුත් වෙච්ච බඩු, shopping bag, කන්ටේනර්, expiry වෙච්ච දේවල් කොහොම මේකට තමයි අයින් කරන්නේ. හරි. ඒක දැන් එහෙම එළියට ගිහින් දාන්න පුළුවන්. දැන් ෆ්‍රිජ් එක ඔන් කරා. දැන් ෆ්‍රිජ් එක දැන් තියෙන බඩු වලයි. දැන් මම දන්නවා ෆ්‍රිජ් එකේ මොනවද නැත්තේ කියලා. එතකොට මට ඒක බඩු ගේන්න ගියාම හොඳට මතකයි දැන් අඩුපාඩු තියෙන්නේ. ඔව්. හරි. මම කො බිත්තර ෆ්‍රිජ් එකේ දාන්න නැහැ කියලා බිත්තර මම එළියෙන් තිබ්බා. දැන් අපි ෆ්‍රිජ් එක වහනවා. නිතර ෆ්‍රිජ් එකේ දොර අරින්න. දැන් තියෙන ෆ්‍රිජ් එකේ අපිට මෙන්න මේ මීඩින් එකත් අපි සුද්ධ කරා. ඒක තමයි හොඳට සුද්ධ වෙන්න ඕනේ. ඒක තමයි ඒක සීල් වෙන්නේ. දැන් තියෙන ෆ්‍රිජ් එකේ එළිය තමයි සුද්ධ කරා. දැන් මම සුද්ධ කරා. ඔව් ආච්චි. වා ගොල්ක පේස්ට් එකයි කාමේගෝ එකයි කෙසේ මොහයි දාලා නැහැ. මම මේක අට කන්ටේනර් එකට දානවා නේ. හා. හරි දැන් අපි එළියත් සුද්ධ කරා. ඒ විදිහටම එළිය වතුර ඔක්කොම සීරෙන්න හොඳ වියලි රෙදි කැලකින් පිහි දැම්මා. අපි ෆ්‍රිජ් එක උඩ බඩු තියන්නේ නැහැ. බඩු මුකුත්. පොඩි මල් වාසක වගේ විතරයි තියන්නේ. ෆ්‍රිජ් එක උඩ බඩු තියන්නේ නැහැ. හරි. නිතර ෆ්‍රිජ් එක අරින්න නැතුව තිබ්බම තර්මෝස්ටැට් එක අපි දැන් කොහේද කරකවල තියෙන තර්මෝස්ටැට් එක. මගේ මාළු තියෙනවා. එතකොට අපි මීඩියම් සයිස් එක දාන්න ඕනේ හොඳේ. මීඩියම් සයිස් තමයි වදාලා. හරි. ඒකත් හරි. දැන් හරි. දැන් එතකොට හෙට මම බඩු දිනනකොට ෆ්‍රිජ් එකේ අඩපාඩු බඩු දාන්නවා. මේ බල්ලගේ. හරිනේ ආච්චි. හරි හරි. දැන් අන්නේ ඔයාලට ෆ්‍රිජ් එකත් ඔය විදිහට මස් කරගන්න දැන්. හරි. හරි.